ආයිබෝන් කියලා ගන්න ඔයාලා හැමෝම මගේ ෂෙෆ් කළ YouTube channel එක. ඉතින් මොනවා අදත් මම රසවත් කෑමක් තමයි ඔයාලට හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම හදන්නේ ලයිම් චිකන් එකක්. ඉතින් අපි බලමු ලයිම් චිකන් එක හදන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. මෙතන තියෙනවා කටු ඉවත් කර කුඩාවට කපාගත් චිකන් ග්‍රෑම් 200ක්, කෝන් ෆ්ලාර්, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, පොල් තෙල්, සෝයා සෝස්, දෙහි යුසර්, බිත්තර, ඔලිව් ඔයිල්, කෑලි මිරිස්, ඉඟුරු, සුදු ලුණු සහ herbs thyme. මුලින්ම මම චිකන් එක සීසන් කරගන්නවා. herbs thyme, ඉඟුරු, සුදු ලුණු, ඊළඟට ඔලිව් ඔයිල් ස්වල්පයක්, ඊළඟට ගම්මිරිස් කුඩු, ලුණු කුඩු රස අනුව උඩ දා ගන්න පුළුවන්. ඊළඟට කෝන් ෆ්ලාර් එකතු කර ගන්නවා. සෝයා සෝස්, ඊළඟට මම බිත්තර එකතු කර ගන්නවා. දැන් අපි චිකන් එක හොඳින් මික්ස් කරගමු. මේ කාර්යයට මික්ස් කරගත්ත චිකන් එක අපි විනාඩි 15ක් පමණ සීසන් වෙන්න තියාගමු. මම දැන් තෙල් එකතු කර ගන්නවා. දැන් මම සීසන් කරගත්ත චිකන් එක හොඳින් බෙද ගන්නවා. දැන් චිකන් එක මේ ෆ්‍රයි කරලා තියෙන්නේ. මේක ඉවත් කරගමු. මම හදන්නේ ලයිම් සෝස් එක හදාගන්න. ඉතින් මම මුලින්ම ලයිම් සෝස් එක මේ ඇස්සා එකතු කරගත්තා. ලයිම් සෝස් එකට සුදු ලුණු ස්වල්පයක්, ඉඟුරු ස්වල්පයක්, ඊළඟට herbs thyme, කෑලි මිරිස් එකතු කර ගන්නවා. සෝයා සෝස්, ඊළඟට ලුණු එකතු කර ගන්නවා. ඊළඟට මම ඇල්ලතුලින් දිය කරගත්ත කෝන් ෆ්ලාර් ස්වල්පයක් එකතු කර ගන්නවා.
ඉතින් දැන් මම මගේ ලයිම් සෝස් එක හදාගෙන ඉවරයි. දැන් මම මේකට බෙදගත්ත චිකන් කැවුල් ටික එකතු කරගන්නවා. දැන් මගේ ලයිම් චිකන් එක හදාගෙන ඉවරයි. අපි දැන් මේක මෙතන පිළිගන්නවා.